මම බය නැතුව කියනවා ඔහු බොරුකාරයෙක්. මම බය නැතුව කියනවා ඔහු ඔයාව රවට්ටයි. මම බය නැතුව කියනවා එයා එන්නේ නැති වෙයි. මම බය නැතුව කියනවා මම එඩිතරව කියනවා ඔයා මේ ඡන්දෙන් දිනයි. අපි කොහොමද යම්කිසි කෙනෙකුට මම බය නැතුව කියනවා මම එඩිතරව කියනවා කියන අදහස එන විදිහට ඉංග්‍රීසි වලින් අපේ අදහස් ප්‍රකාශ කරන්නේ. අන්න ඒ පිළිබඳව තමයි ඔයා මේ වීඩියෝ එකකින් ඉගෙන ගන්න යන්නේ. අපි උදාහරණ එකින් එක ඉතාමත් පැහැදිලිව සාකච්ඡා කරලා බලමු. මම බය නැතුව කියනවා ඔහු හොරෙක්. මම බය නැතුව කියනවා කියන අදහස දෙන්නේ I dare say. I dare say. dare කියන අදහස දෙන්නේ D-A-R-E කියන අකුරු හතරෙන්. ඒ කියන්නේ dare D-A-R-E කියන වචනේ. Okay, I dare say මම බය නැතුව කියනවා මම එඩිතරව කියනවා අදහස ගන්න පුළුවන්. say කියන්නේ කියනවා. I dare say මම එඩිතරව කියනවා. එහෙම නැත්නම් මම බය නැතුව කියනවා. මම බය නැතුව කියනවා ඔහු හොරෙක්. දැන් ඔහු හොරෙක් අදහස දෙන්නේ he is a thief කියන වචන හතරෙන්. he is a thief. ඒතර මම බය නැතුව කියනවා I dare say he is a thief. මම බය නැතුව කියනවා ඔහු හොරෙක්. පැහැදිලිද? එහෙනම් එක පැත්තක I dare say කියන වචන තුන තියෙනවා. අනිත් පැත්තේ he is a thief කියන වචන ටික තියෙනවා. ඔය දෙක එකට සෙට් කරපුවාම එකට සම්බන්ධ කරපුවාම අපිට අදහස ගන්න පුළුවන් මම බය නැතුව කියනවා ඔහු හොරෙක්. I dare say he is a thief. I dare say he is a thief. මම බය නැතුව කියනවා ඔහු හොරෙක්. මම බය නැතුව කියනවා ඔයා ඡන්දෙන් දිනයි. එහෙම නැත්නම් ඔයා ඡන්දෙන් සාර්ථක වෙයි. එතකොට ඔයාට කියන්න පුළුවන් ඔයා ඡන්දෙන් සාර්ථක වෙයි. You will succeed in the election. You will succeed in the election. එතකොට මම බය නැතුව කියනවා I dare say you will succeed in the election. මම බය නැතුව කියනවා ඔයා ඡන්දෙන් දිනයි නැත්නම් ඔයා ඡන්දෙන් සාර්ථක වෙයි කියන අදහස ගන්න පුළුවන්. මම එඩිතරව කියනවා කියන අදහසත් අපිට අවශ්‍ය නම් ගන්න පුළුවන්. I dare say you will succeed in the election. මම එඩිතරව කියනවා. එහෙම නැත්නම් මම බය නැතුව කියනවා ඔයා ඡන්දෙන් සාර්ථක වෙයි. එහෙම නැත්නම් දිනයි කියන අදහස. මම බය නැතුව කියනවා ඔහු ඔයාව රවට්ටයි. මම බය නැතුව කියනවා එහෙනම් මතකනේ වචන තුන I dare say ඔහු ඔයාව රවට්ටයි. He will cheat you. I dare say he will cheat you. මම බය නැතුව කියනවා ඔහු ඔයාව රවට්ටයි. I dare say he will cheat you. මම බය නැතුව කියනවා ඔහු ඔයාගේ සල්ලි හොරගම් කරයි. I dare say he will steal your money. I dare say he will steal your money. He will steal your money කියන්නේ ඔහු ඔයාගේ සල්ලි හොරගම් කරයි. එහෙම නැත්නම් ඔහු ඔයාගේ මුදල් හොරගම් කරයි කියන අදහස. He will steal your money. ඒතර මම බය නැතුව කියනවා නැත්නම් මම එඩිතරව කියනවා I dare say he will steal your money. මම එඩිතරව කියනවා මම බය නැතුව කියනවා මේක වංචාවක්. මම බය නැතුව කියනවා I dare say මේක වංචාවක්. This is a fraud. fraud වංචාවක්. I dare say this is a fraud. මම බය නැතුව කියනවා මේක වංචාවක්. right. ඔයාලට එතකොට ගන්න පුළුවන් මම බය නැතුව කියනවා ඔහු හොරෙක්. I dare say he is a thief. අපි මුලින් මේ අදහස ගත්තා. එතකොට මෙතන අපිට තව අදහසක් ගන්න ඕන වුණොත් එහෙම මම බය නැතුව කියනවා ඔහු බොරුකාරයෙක්. I dare say he is a liar. අර thief කියන වචනේ තිබුණ තැනට liar ආදේශ කරන්න තියෙන්නේ. I dare say he is a liar. මම බය නැතුව කියනවා ඔහු බොරුකාරයෙක්.
right okay අපි තව අදහස් කීපයක් සාකච්ඡා කරලා බලමු මම බය නැතුව කියනවා ඔහු ඔයාගේ මුදල් ආපසු දෙන්නේ නැති වෙයි ඔහු දෙන්නේ නැති වෙයි ඔයාගේ මුදල් he will not return your money he will not return your money එතකොට මේ will not කියන වචන දෙක අපිට කෙටි කරන්න පුළුවන් won't කියලා he won't return your money මම බය නැතුව කියනවා I dare say he won't return your money මම බය නැතුව කියනවා ඔහු ඔයාගේ මුදල් ආපසු දෙන්නේ නැති වෙයි I dare say he won't return your money මම බය නැතුව කියනවා එයාට බෑ මේකට විසඳුමක් දෙන්න I dare say he can't give a solution to this I dare say මම බය නැතුව කියනවා I dare say he can't give a solution to this right ඉතින් වීඩියෝ එක නරඹන අතරේම මම ඔයාලට මතක් කරන්නම් ඔයා තාමත් අපේ channel එක Royas English Academy කියන channel එක subscribe කරලා නැත්නම් ඔයා මේ channel එක subscribe කරන්න පහලින් තියෙන සුදු පාට button එක touch කරන්න bell icon එකත් press කරන්න එතකොට අපි වීඩියෝ එකක් දාද්දී ඒ වීඩියෝ එක එහෙමම ඔයාලට බලන්න පුළුවන් ඔයාලට මේ වීඩියෝ එකෙන් ඔයා යම් කිසි ප්‍රයෝජනයක් ගත්තා නම් ඔයාගේ යාළුවන්ට හිතවතුන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න මොකද තවත් කෙනෙක් මේ වගේ දේවල් බලලා යම් කිසි දෙයක් ඉගෙන ගනි යම් ප්‍රයෝජනයක් එයාගේ ජීවිතේට ගනි. ඉතින් මේ ideas කියන එක ගොඩක් අය මේ දේවල් කියන්න දන්නේ නැහැ. එහෙම නැත්නම් එයාලට මේක කවදාවත් හම්බෙලා නැහැ. මේක අහලා නැහැ. මේක කියන්න මේ විදිහ අදහස් කියන්න එයාලට අවශ්‍යතාවය තිබුණත් එයාලා මේ ක්‍රමේ දන්නේ නැහැ. එයාලා මේකින් අදහස් හදලා එයාලට හුරු නැහැ. ඒ නිසා තමයි එයාලට මේවා කතා කරන්න බැරි. ඉතින් දැන් මම මෙතනදී ඔයාලට විවිධ විදිහේ උදාහරණ සාකච්ඡා කරලා දෙනවා, පැහැදිලි කරලා දෙනවා මේ වීඩියෝ එකෙන්. ඉතින් ඔයා try කරන්න මේ දේවල් හොඳින් ඉගෙනගෙන ඉතාමත් සාර්ථක විදිහට ඔයා ඉංග්‍රීසි කතා කරන වෙලාවට මේවා භාවිතා කරන්න. right. එතකොට අපි තව උදාහරණ කීපයක් සාකච්ඡා කරලා බලමු. right. මම බය නැතුව කියනවා එයාලා මේ ගේම් එක දිනයි. I dare say they will win this game. එතකොට එයාලා මේ ගේම් එක දිනයි. They will win this game. මම බය නැතුව කියනවා I dare say they will win this game. I dare say they will win this game. එයාලා මේ ගේම් එක දිනයි. එතකොට මම බය නැතුව කියනවා වගේම මම එඩිතරව කියනවා කියන අදහසත් මේකෙන් ගන්න පුළුවන් කියලා මම මුලින්ම ඔයාලට මතක් කරා. right. මම බය නැතුව කියනවා එයා ආයෙත් මේ වැරද්ද කරයි. එයා ආයෙත් මේ වැරද්ද කරයි. He will do this mistake again. He will do this mistake again. එතකොට මම බය නැතුව කියනවා I dare say. I dare say he will do this mistake again. He will do ඔහු කරයි this mistake මේ වැරදීම again නැවත. එතකොට මම බය නැතුව කියනවා I dare say he will do this mistake again. මම බය නැතුව කියනවා එයාලා අපේ සල්ලි හොරකම් කරලා තියෙනවා. I dare say මම බය නැතුව කියනවා I dare say එයාලා හොරකම් කරලා තියෙනවා. They have stolen our money. එයාලා හොරකම් කරලා තියෙනවා. They have stolen our money. එයාලා අපේ සල්ලි හොරකම් කරලා තියෙනවා. ඒතර මම බය නැතුව කියනවා කියන අදහස දෙන්නේ I dare say. I dare say they have stolen our money. මම බය නැතුව කියනවා පොලිසිය ඔහුව අරෙස්ට් කරයි. මම බය නැතුව ඒ ගැන කියනවා. මම එඩිතරව කියනවා I dare say the police will arrest him. I dare say the police will arrest him. මම බය නැතුව කියනවා පොලිසිය ඔහුව අත්අඩංගුවට ගනී නැත්නම් arrest කරයි. මම බය නැතුව කියනවා එයාලා මේ ගනුදෙනුව කරන්නේ නැති වෙයි. නැත්නම් එයාලා අපිත් එක්ක ගනුදෙනු කරන්නේ නැති වෙයි. I dare say they will not නැත්නම් they won't deal with us. I dare say they won't deal with us. මම බය නැතුව කියනවා එයාලා අපිත් එක්ක ගනුදෙනු කරන්නේ නැති වෙයි. right. මම බය නැතුව කියනවා ඔයාට බෑ මේ ප්‍රශ්නේ තනියම විසඳන්න. I dare say ඔයාට බෑ you can't solve this problem alone. I dare say you can't solve
this problem alone. මම බය නැතුව කියනවා ඔයාට මේ ප්‍රශ්නය තනියම විසඳන්න බෑ. right. අපි තව උදාහරණ කීපයක් සාකච්ඡා කරලා බලමු. මම බය නැතුව කියනවා එයාට බෑ අපි අමතක කරන්න. I dare say he can't forget us. I dare say මම බය නැතුව කියනවා he can't forget us. මම බය නැතුව කියනවා එයාට බෑ මේක නොසලකා හරින්න. නොසලකා හරිනවට අපි කියනවා neglect කියලා. I dare say he can't neglect this. මම බය නැතුව කියනවා I dare say he can't neglect this. Okay, right. ඉතින් මම හිතනවා මේ I dare say කියන phrase එකත් එක්ක අපි සාකච්ඡා කරපු උදාහරණ ටික ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මේවා හොඳින් නැවත නැවත පුහුණු වීම කරන්න මම හැමදාම කියනවා වගේ ඒත් එක්කම ඔයාලට ඔන්ලයින් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට WhatsApp message එකක් එවන්න. Right. So let's meet with another useful video like this. So goodbye.